Hi guys, කොහොමද ඔයාලට? ඉතින් අද මම ඔයාලට පෙන්වන්න යන්නේ පොඩි විශේෂ සහ පොඩි අමුතු දෙයක්. බලන්නකෝ ඔයාලත් බලන්න ඉතින් මොකද්ද මේ කියලා. ඉතින් මේ තියෙන්නේ කැනඩාවේ වයසක අංකල් කෙනෙක්ගේ කාර් එකක්. ඔයාලට නම් හිතා ගන්න බැරුව ඉතින් මේ කාර් එකේ වර්ගයත් මොකද්ද කියලා. මේක Honda Civic එකක්. ඉතින් බලන්නකෝ එයා මේකට කරලා තියෙන දේවල් ගොඩ. ඉතින් අපි මේ අංකල්ගෙන් අහලා බැලුවා ඇයි මෙහෙම ස්ටිකර්ස් අලවලා මෙහෙම සෙල්ලම් බඩු අලවලා මේ විදිහට කාර් එක වෙනස් කරේ කියලා. ඉතින් එයා ඒකට කිව්වේ ජීවිතය කියන්නේ හරිම කෙටි කාලයක් තියෙන දෙයක්. ඒකේ අපිට හිතෙන දේවල්, අපි කැමති දේවල්, මිනිස්සුන්ව සතුටින් තියන්න, එයා සතුටු වෙන්න තමයි මේ කරේ සහ ඒක පොඩි කාලේ ඉඳන් මෙයා ආසාවෙන් කරන්න හිටපු දෙයක් කියලා තමයි අපිට කිව්වේ. ඉතින් බලන්නකෝ මේ කාර් එකේ තියෙන සෙල්ලම් බඩුවේ ස්ටිකර්ස් උයි ගොඩ. ඉතින් එයාගෙන් ඇහුවා මේ කාර් එක හෝදන්නේ කොහොමද කියලා. ඉතින් එයා ඒකට දුන්න සරලම උත්තරේ තමයි එයා හෝදන්නේ නෑලු, හෝදන්නත් බෑ. ඉතින් මේක මං දන්නේ නෑ කොහොම හෝදන්නද කියලා. ඉතින් මං එයාගෙන් ඊට පස්සේ ඇහුවා පොඩ්ඩක් ඇතුළත් බලන්න පුළුවන්ද කියලා. එයා හරිම හොඳයි, අපිට ඇතුලේ ෆොටෝස් ගන්න නෙමෙයි, අපිට ඇතුලේ වෙන ඉඳගෙන උනත් ෆොටෝස් ගන්න කියලා කිව්වා. ඉතින් බලන්නකෝ ඇතුලේ සෙල්ලම් බඩු සෑහෙන අලවලා තියෙනවා. ඉතින් මේ වගේ තවත් ලස්සන වීඩියෝ එකකින් ආයෙ හම්බෙමු. බයි.